හායි හායි යාළුවනේ, ඔන්න ඔයාලට අද අරන් ආවා අලුත්ම අලුත් ෂෝට් වීඩියෝ එකක්. මේකේ අද අපි කතා කරන්නේ ඔයාලගේ ස්කින් එක ග්ලෝ කරගන්න. යෙලෝ පාටක් ගන්න ඉක්මනින්ම හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් ඔයිල් එකක් ගැන. මේක ඔයාට ඔයාගේ බොඩි ලෝෂන් එකත් එක්ක වුණත් මික්ස් කරලා ගාන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. මං කැරට් සාමාන්‍ය පොඩි අලයක් අරගෙන හොඳට සුද්ද කරලා ඒක ග්‍රේට් කරගත්තා. මෙන්න මේ විදිහට සාමාන්‍ය ඒකේ ගොඩක් තිබ්බා ඔව්. ඒ හින්දා මේ ඒ ඔක්කොම දාගන්න මං හිතාගත්තා. එතකොට හොඳ කලර් එකක් එන හින්දා. මේ තියෙන්නේ අපි ගෙදර හිඳගත්තු පොල් තෙල්. ගෙදර අපි කියන්නේ පොල් වේලලා මෝලට දීලා හිඳගත්තු පොල් තෙල්. ඕක මේ කෝප්පෙට ගත්තාම බලන්න වතුර වගේ හරිම සුදුම සුදු පාටට තියෙනවා. ඊට පස්සේ ඒ තෙල් ටික මේ සෝස් පෑන් එකක් හරි මොකක් හරි එකකට මේ තෙල් ටික දාගෙන හොඳට රත් වෙන්න දෙන්න. තෙල් එක හොඳට රත් වෙන්න මේ දුන්නට පස්සේ තමයි අපි මේකට මේ කැරට් ටික දාගන්නේ. තෙල් ඔයාලට සාමාන්‍යයෙන් අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. ගොඩාක් කල් තියාගන්න හදාගන්නත් එපා. එතකොට ඒක පල් වගේ වෙනවා. ඒ හින්දා සාමාන්‍යයෙන් ඔයාලට යූස් කරන්න පුළුවන්. සති දෙක තුනකට මාසයකට වගේ උපරිම හදාගන්න. ඔයාලට ඔන්න ඔහොම කැමති ප්‍රමාණයක් ඔයිල් දාගන්න. නැත්තම් කඩවල් වල ගන්න තියෙන සුදු පොල් තෙල් හරි ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඊට පස්සේ අපි කැරට් ටික මේකට දාගන්නවා. කැරට් ටික හොඳට මේ රත් වෙන්න හොඳට අර බැදෙන්න වගේ දෙන්න. ඊට පස්සේ මේක ඉබේම යෙලෝ පාටකට එනවා ඔයිල් එක. ඔන්න බලන්න ඔයාලා මේ හරිම ලස්සන පාටකට එනවා. ඔයාලට ඊට පස්සේ මේක පුළුවන් ක්‍රීම් එකත් එක්ක හරි නැත්තම් ඔයාලට මේක මේ ක්‍රීම් එකත් එක්ක වුණත් යූස් කරන්න පුළුවන්. එහෙම නැත්තම් ඔයාලට පුළුවන් මේක නිකම්ම ඇඟේ ආලේප කරලා හෝදලා ඉවත් කරන්න. ඔයාලට පේනවා ඇති හරිම ලස්සන පාටක් ආවා. ඔයාලත් අනිවාර්යෙන්ම try කරලා බලන්න. ලස්සන යෙලෝ ලුක් එකක් එනවා. එහෙනම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා යාළුවනේ. එහෙනම් මං අදට ගිහිල්ලා එන්නම්. බයි බයි.